ලක්විරෝ දායකත්ව ධර්මදේශනය සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපට මේ ධම්මක විවර කළ අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප සියලු දෙනාගේම නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්නතුනි, අප සියලු දෙනාම කාමයන් ඇසුරු කරගෙන කාමයන් සමගම වාසය කරන පිරිසක්. විශේෂයෙන්ම ගිහි ගෙදරක වාසය කරන ඔබ කාමයන් සොයමින්, කාමයන් සඳහා කාලය ගත කරමින්, කාමයන්ගෙන්ම සතුටු වෙමින් තමයි ජීවිතේ වැඩි කොටසක් ගත වෙලා යන්නේ. එතකොට මේ කාමයන් එක්ක ජීවිතයෙන් ගත කරද්දී ජීවිතේ නොයෙකුත් ප්‍රශ්න වලට අපිට මුහුණ දෙන්න වෙනවා. එතකොට මුහුණ දෙද්දී ඒකේනා චෝදනා කරන්නේ කාමයන්ට නෙමෙයි. එයා එක්ක තමන්ටම ශාප කරනවා. එහෙම නැත්නම් බාහිර සමාජයට චෝදනා කරනවා. සමහර කෙනෙක් ජීවිතෙන් පවා පැන යන්න, සියදිවි නිසා ගන්නට පවා උත්සාහ කරනවා. හැබැයි ඒ කෙනාට, ඒ කෙනා නොවැනිති කෙනෙක් නම්, එයාට කල්යාණ මිත්‍ර ඇසුර නිසි වෙලාවේ ලැබුණොත් ඒ කාරණයෙන්ම ඔහුට මෙලවත් ජය ගන්න, පරලොවත් ජය ගන්න, උතුම් දහම් මගත් දියුණු කර ගන්නට හේතු සාධක සැකසෙනවා. ඉතින් අද දවසේදී අපි මේ පින්වත් පිරිසට දේශනා කරන්නට හේතුවේ එවන් සිදුවීමක්. මේක සිදුවන්නේ අපගේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ කාලේ. ඒ කාලේ එක්තරා බමුණෙක් සීසාමින් සිටියා. එතකොට මේ සීසාමින් මහ බලාපොරොත්තු වුණේ යවකෙතක් පපුරන්න. එතකොට සීසාමින් ඉදින්දී අපගේ බුදුරජාණන් වහන්සේ සංගරුවනත් සමගින් එතනින් පිණ්ඩපාතේ වැඩියා. මේම වඩිනකොට බුදුරජාණන් වහන්සේට දකින්න ලැබුණා ඒ සීසාමින් හිටපු ඒ බමුණා, ඒ ගොවියව. දැක්කහම මේ බුදුරජාණන් වහන්සේ දැක්කා මේ කෙනා, මේ සීසාමින් ඉන්න කුඹුර හොඳට අස්වැද්දෙනවා. ඒ කුඹුර හොඳට වපුර ගන්න මෙයාට පුළුවන්කම ලැබෙනවා. හැබැයි මේ කුඹුර ඒ විදිහට වැපිරෙද්දි, අස්වද්දද්දි ඊටත් වඩා වේගයෙන් මෙයාගේ හිත තුළ ඒ කෙත කෙරෙහි කාමයෙන් බැදී යනවා. කාමාශාව බලවත් වෙනවා. මෙයාගේ හිතේ හටගන්න කාම ආශාව ඒ කොටම හොඳට වඩා හොඳට වැඩෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දැක්කා. හැබැයි මේ කෙත මේ විදිහට සාරවත්න වැඩිලා සාරවත් අස්වනු දෙන විදිහට වැඩුණට පස්සේ, අසාරවත් අස්වන්නක් ලැබෙන විදිහට මේ භෝගයන් වැඩුණට පස්සේ හැබැයි මහා ධාරානිපාත වර්ෂාපතනයක් වැටිලා
මේ වගාව සම්පූර්ණයෙන් විනාශ වෙනවා. මේ අස්වැන්නින් පළක් ප්‍රයෝජනයක් ගන්නට බැරි වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දැක්කා. ඒ වගේම බුදුරජාණන් වහන්සේ දැක්කා ඒ වගේම මේ කෙනාට ඒක දරා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඒ විදිහට එයාගේ ජීවිතෙත් එයාට මේ අස්වැන්න විනාශ වීමෙන් එන පීඩාව මොහොත ලේසියෙන් දරා ගන්න පුළුවන් කමක් නැහැ. මේ ඔක්කොම මැද්දේ බුදුරජාණන් වහන්සේ දැක්කා දැන් මේ රාගය කාමාශාව කියන එක ඇතුළත් වෙන රාගය කියන එකට මේ අපේ සිත් තුළ තියෙනවා දෝෂ තුනක්. දැන් අපි ගත්තොත් කුඹුරක් වගා කරන තැනක කෙනෙක්ට ඒ කුඹුරේ තියෙනවනේ දෝෂ තුනක්. ඒ තමයි මේ තනකොළ දෝෂයන් තියෙනවා. ඒ තමයි තනකොළ වල් පැල වාගේ දේවල් හැදිලා තිබුණොත් ඒ කුඹුරට ඒක දෝෂයක්. අපි වගා කරන භෝගයේ සාරවත්ව වගා නොවීම පිණිස ප්‍රතිඵල ලබා ගැනීමට නොහැකි වීම පිණිස ඒක හේතු වෙනවා. ඉතින් ඒක නා කල්පනා කළා එහෙනම් මම මොකද කරන්නේ? මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ නිසා ඒ වගේම දෝෂයක් අපේ හිතෙත් තියෙනවා. ඒ දෝෂය තමයි රාගය කියන දෝෂය. දේශය කියන දෝෂය. මෝහය කියන දෝෂය. අර වල් පෙළ නිසා තනකොළ පෙළ නිසා සාරවත් අස්වැනු ලබා දෙන්නේ නැහැ වගේ අපේ සිත් තුළ මේ ධර්මයෙන් ප්‍රතිඵල ලබන්නට බැරි වෙන කාරණා තුනක් තියෙනවා. ඒ තමයි රාගය, දේශය, මෝහය කියලා කියන්නේ. ඉතින් මේ පුද්ගලයාගේ සිතත් මේ රාගයෙන් යට වෙලා නිසා මේ කාමයන් මේ කිත්වත් කියලා කෙරෙහි මේ යවකිතේ කෙරෙහි ආසාවෙන් යට වෙලා නිසා මේ වෙලාවේ දහම් පද කිව්වට මේ කෙනාගේ හිතට මේව යන්නේ නැහැ. හැබැයි බුදුරජාණන් වහන්සේ දැක්කා යම් මොහොතක මෙයාගේ කෙත විනාශ වෙනවද? ඒ කෙත විනාශ වෙනකොට එයාගේ ජීවිතේ එයාට තියෙන රාගය කියන දෝෂය ටිකක් ලිහිල් වෙනවා. එතකොට යම් කිසි විදිහකින් මෙයාට දහමින් උපකාර කරන්න පුළුවන් පසුබිමක් සැකසෙනවා. ඒ කියන්නේ එතකොට මෙයාගේ ප්‍රඥාව හොඳට මෝරනවා. ප්‍රඥාව වැඩිලා මෙයාට මේ කාරණේ තෝරලා දෙන්න පුළුවන් කාලයක් එනවා කියලා බුදුරජාණන් වහන්සේ දැක්කා. හැබැයි බුදුරජාණන් වහන්සේ කල්පනා කළා මොහු බ්‍රාහ්මණ කුලයේ කෙනෙක් එකපාරටම විපත වෙච්ච ගමන් ගියාට මොහු බුදුරජාණන් වහන්සේ කියන කාරණේ ඇසිය යුතු කාරණයක් හැටියට පිළිගන්නේ නැහැ. ඒ නිසා මොහොත් එක්ක යම්කිසි මිත්‍රත්වයක් මොහු කෙරෙහි අනුකම්පාවෙන් ඇති කරගත යුතුයි. එතකොට තමයි මොහුට උපකාර කරන්නට ලැබෙන්නේ කියලා සීසාන කාලයේ ඉඳලා ගොයම වපුරන කාලයේ ඉඳලා ඒ භෝගයන් ඒ යවකිත ටික ටික වැඩෙන කාලයේ පටන්ම බුදුරජාණන් වහන්සේ මොහු කෙරෙහි අනුකම්පාවෙන් ඒ හරියම පිණ්ඩපාතේ වඩින්න ගත්තා. ඒ පිණ්ඩපාතේ වඩින ගමන් බුදුරජාණන් වහන්සේ මොහු සමග පිළිසරදරේ යෙදුණා. දැන් කොහොමද කුඹර හොඳට වැඩිගෙන ඉන්නව නේද? සාරයට එනව නේද? වතුර දෙනව නේද කාලෙට කියලා මොහොත් එක්ක මේ පිළිසඳරේ යෙදුණා. ඒ පිළිසඳරේ යෙදෙනකොට ඔහුට අවකාශයක් යෙදුණා. ඔහුට තේරුම් ගන්න පුළුවන්කමක් ලැබුණා. තමන්ගේ මිත්‍රයෙක් වගේ බුදුරජාණන් වහන්සේව හඳුනාගත්ත මොහු. මාගේ මිත්‍රයෙක් තමයි මේ ඉන්නේ කියලා බුදුරජාණන් වහන්සේට ඒ වැඩෙනකොට වහන්සේ දැකීම සතුටක් අර දුටු මිතුරත්වයක් හටගත්තා. ඉතින් ඒ අස්වන්න වැඩිගෙන ඇවිල්ලා හොඳට අස්වන්න පෑදුනා. මේ අස්වන්න පෑදුනාට පස්සේ බුදුරජාණන් වහන්සේ එතනින් වඩිනකොට මොහ කතා කළ කියනවා දැන් මේ අස්වන්න වැඩුණාට පස්සේ පළවෙනි ශස්‍ය ඵලයේ පළවෙනි කොටසම පූජා කරන්නේ ඔබ වහන්සේට. ඔබ වහන්සේව තමයි පුදන්නේ පළවෙනි භෝගයම කියා හිටියා. දැන් බුදුරජාණන් වහන්සේ දන්නවා
මෙයා මෙහෙම කිව්වට මේ අස්වැන්න මෙහොට ලබා ගන්නට හම්බෙන්නේ මේ මහා වර්ෂාපතනයක් කඩා වැටිලා මොහුගේ අස්වැන්න විනාශ වෙනවා කියලා. නමුත් බුදුරජාණන් වහන්සේ ඒ වගක් කියන්න කියන්නේ ඒක බවගත් තේරුම් කරලා දෙන්න පුළුවන් පසුබිමක් තිබුණේ නෑ මොහුට. බුදුරජාණන් වහන්සේ නිහඬව එතනින් වඩිනවා මොහුගේ මිත්‍රයෙක් වගේ. වඩිනකොට මොහු නියම කරගත්තා දැන් හෙට දවසේදී මගේ අස්වැනු කපනවා කියලා තීරණය කරගෙන ඔහු නිවෙසට ගියා. නිවෙසට ගියාට පස්සේ ඔන්න එදා මහා ධාරානිපාත වර්ෂාව කඩා හැටෙන්න පටන් ගත්තා. ඒ වර්ෂාපතනේ කොච්තරම්ද කියලා කියන්නේ අර යවකෙත සම්පූර්ණයෙන්ම වතුරෙන් යට වෙන මට්ටමටම ජලය පිරුණා. යවකෙත සම්පූර්ණයෙන්ම විනාශ වෙලා ගියා. ඉතින් එදා රාත්‍රී මොහොත නිින්දක් නැහැ. මගේ යවකෙතට මොනවා වේද කියලා නිින්දක් නැහැ. පහුවෙන්ද උදේම නැගිටලා අමාරුවෙන් අර වැස්සේ තිමිතෙමීම අර යවකෙත පැත්තට දුවගෙන ගියා. දුවගෙන යනකොට යවකෙත සම්පූර්ණයෙන්ම වැස්සට විනාශ වෙලා ගිහිල්ලා. ඒකේ සම්පූර්ණයෙන්ම යවකෙතේ අර මේ ප්‍රයෝජනයක් ගන්න බැරි වෙන්න සම්පූර්ණ විනාශ වෙලා ගිහිල්ලා. මෙයා පපුවේ අත් ගගා හඬා වැළපෙමින් කඳුළු සලමින් ගෙදෙට්ට දුවල ගියා අපහු. දැන් ගෙදර කෑ ගගා අනේ මට මොකද උනේ? මොකද්ද මේ වෙච්ච විනාශේ කියලා අදෝනා කියන්න පටන් ගත්තා. මේ වෙලාවේදී අපගේ බුදුරජාණන් වහන්සේ ඒ කෙනා කෙරෙහි අනුකම්පාවෙන් ඒ නිවසට වැඩම කළා. මේ කෙනාට හරි සතුටුයි. තමන්ගේ භෝග සම්පත් වැඩිගෙන එන වෙලාව විතරක් නෙවෙයි. තමන්ගේ භෝග සම්පත් විනාශ වුණාට පස්සෙත් අනේ මේ දුක බෙදා ගන්න බුදුරජාණන් වහන්සේ වැඩියානේ කියලා සතුටෙන් බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා බුදුරජාණන් වහන්සේට වැඩ ඉන්න ආසනයක් පැනෙවුවා. පැනෙවුවට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා පින්වත් බ්‍රාහ්මණය මේ සම්පත් ලැබෙනකොට සතුටු වෙන්නයි සම්පත් විනාශ වෙලා යනකොට කාම සම්පත් ලැබෙන විනාශනක හඩහා වැටෙන එක නෙවෙයි කාරණේ කියලා ලස්සන සූත්‍ර දේශනාවක් දේශනා කළා. අද දවසේදී මේ පින්වත් පිරිසට ශ්‍රවණය කරන්ට ලැබෙන්නේ මේ දේශනාව. මේ දේශනාව ගාථා වලින් තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. මේ ගාථා 6ක් තිබෙනවා. මේ දේශනාවේ නම තමයි කාම සූත්‍රය. සුත්ත නිපාතයේ තුල තමයි මේ දේශනාව ඇතුළත් වෙලා තිබෙන්නේ. කාමය කියලා කියන්නේ කාරණා දෙකක එකතුවක්. එකක් තමයි වස්තුකාමය, අනිත් එක ක්ලේශකාමය. වස්තුකාමය කියලා කියන්නේ මේ ලෝකේ තියෙනවනේ ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස, පහස. ඒ කියන්නේ ප්‍රියමනාප හිත පැද ගන්නා සුරු ලස්සන මිහිරි රූප තියෙනවා. ඒ වගේම ශබ්ද තියෙනවා. ගන්ධ සුවඳ තියෙනවා, රස තියෙනවා, පහස තියෙනවා. ඔකට කියනවා වස්තුකාමේ නැත්තම් කාම වස්තුන් කියලා. ඒ කාම වස්තුන් නෙවෙයි කාමය කියලා කියන්නේ. වස්තුකාමේ නම් නැත්තම් කාම වස්තුන් නම් කාමය කියලා කියන්නේ. එහෙමනම් රහතන් වහන්සේලාටත් කාමයන් නික්මවා යන්න බෑ. ඇයි කාම වස්තුන් කියන දේවල් මේ ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස, පහස කියන දේවල් රහතන් වහන්සේටත් දකින්න ලැබෙනවා, අහන්න ලැබෙනවා, විඳින්න ලැබෙනවා, පහස ලබන්නට සිද්ධ වෙනවා. එතකොට ඒ දේවල් ඇසුරු කරන්නට රහතන් වහන්සේලාට සිද්ධ වෙනවා. හැබැයි ක්ලේශකාමයේ කියන එක රහතන් වහන්සේලාට නෑ. ක්ලේශකාමයේ කියලා කියන්නේ ඒ දේවල් කෙරෙහි සංකල්පීය වශයෙන් රාගය හැටගෙන ඒ නිසා කෙලෙස් ඉපදීම. ඒ දේවල් කෙරෙහි රාගයෙන් බැඳී යාම. ඒ දේවල් කෙරෙහි ඇලී යාමට තමයි කියන්නේ ක්ලේශකාමය කියලා. ඒතර වස්තුකාමයේ අපිට දුරු කරන්න බෑ. ඒක ඒ විදිහටම තියෙනවා. ඒක දුරු කරන්න වෙන්නේ පිරිනිවන් පෑමෙන්ම තමයි. හැබැයි ක්ලේශකාමයේ අපිට දුරු කරන්න පුළුවන්. ඒ තමයි ඒ දේවල් කෙරෙහි තියෙන ඇල්ම දුරු කිරීම. ඒකයි බුදුරජාණන් වහන්සේ
දේශනා කරන්නේ නතේ කාමා යානි චිත්‍රානි ලෝකේ සංකප්ප රාගෝ පුරිසස්ස කාමම්. මේ විචිත්‍රවත් ලෝකයේ තුල කාමේ නැහැ. මේ මිනිසාගේ සිතේ හටගන්න සංකල්පීය රාගයට තමයි කාමය කියලා කියන්නේ. දැන් ගත්තොත් අපිට අපි මහන්සියලා හදාගත්ත ගේ දොර ඉඩ කඩන් තියෙනවා. ඊට පස්සේ අපේ ස්වාමියා බිරිඳ, දරුමුණුබරෝ, ඊට පස්සේ අපේ රැකී රක්ෂා, යාන වාහන, මේ දේවල් තියෙනනේ. මේ දේවල් ප්‍රියමනාප දේවල්. ඒ දේවල් වලට කියන්නේ වස්තුකාමී කියලා. හැබැයි මේ දේවල් කෙරෙහි අපේ හිතවල බලවත් ඇල්මක්, ඒවත් එක්ක බැඳී යාමකුත් අපේ හිතවල තියෙනවා. ඒ නිසා ක්ලේශකාමයක් ඒ තුළ තිබෙනවා. ඒ නිසා අපි තුළ ඒ දේවල් අපිට කාමයේ බවට පත් වෙනවා. ඒවට අපි කාමයෙන් බැඳිලා ඉන්නේ. ඒ නිසා කාමයේ යම් පීඩාවක් හට ගන්නවාද, ඒ දේවල් නිසාත් අපිට ඒ පීඩාවල් හට ගන්නවා. ඉතින් මේ දේශනාවේ පළමු ගාථාවෙන් භාග්‍යවතුන් වහන්සේ මේ කාමයේ ආදීනවය දේශනා කරන්නට මත්තෙන් කාමයේ ආස්වාදය දේශනා කරනවා. ඒතර කාමයේ ආස්වාදයත් ඉගෙන ගන්න ඕනේ. ඒතක ආදීනවේ විතරක් නෙවෙයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. කොහොමද බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ? කාමං කාමයේ මානස්ස තස්ස චේතං සමිජ්ජති. මේ කාමයන් කැමති කෙනාට ඒ සිතූ කාමයන් ලැබුණාම, දැන් මේ බමුණට ලැබුණේනේ. දැන් සීසාල මෙයා බලාපොරොත්තු වුණා සාරවත් තස්වැන්නක් ලැබෙයි, හොඳට සාරෙට යවකත වැඩි කියලා බලාපොරොත්තු වුණා. මෙයා බලාපොරොත්තු වෙච්ච විදිහටම හොඳට යවකත වැඩුණා. හොඳට පළදාව හටගත්තා. මේක දකින්නකොට මෙයාට බොහොම සතුටක් ආවා. බොහොම සතුටින් තමයි බුදුරජාණන් වහන්සේට දේශනා කළේ. මේක අස්වැන්න කපා ගත්තට පස්සේ අග්‍රම ඵලය ඔබ වහන්සේට පූජා කරනවා කියලා කිව්වේ බොහොම සතුටින්. ඒ ආස්වාදය කියන එක තියෙනවා. දැන් අපි වුණත් දැන් කාමයන් සොයාගෙන ගිහිල්ලා ඒ වෙනුවෙන් විභාග කරද්දී විභාග පාස් වෙද්දී සතුටුයි. හොඳ රස්සාවක් ලැබෙද්දී රස්සාවේ උසස් වීම ලැබෙද්දී සතුටුයි. හොඳ විවාහයක් කරගන්න ලැබුණොත් සතුටුයි. ගේ දොර ඉඩකඩන් ලස්සනට හදාගත්තොත් සතුටුයි. හොඳ යාන වාහනයක් හදාගත්තොත් සතුටුයි. ඔක තමයි කාමී ආස්වාදය. ඔහොම ආස්වාදයක් තියෙනවා. ඔහොම ආස්වාදයක් නැත්තම් කවුරුවත් කාමයට ඇලෙන්නේ නැහැ. ඒ කාමයන්ගේට බැඳිලා යන්නේ නැහැ. අද්දා පීති මනෝ හෝති ලද්ධා මච්චෝ යදිච්චති. ඒ පතපු දේ ලැබුණාම ප්‍රීතියෙන් පිනා යනවා. ඒ කාමයන් පතාගෙන ඉඳිද්දී ඒ දේ ලැබෙනකොට එයා සතුට වෙනවා. ඔකට කියනවා ආස්වාදය කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පළවෙනි දේශනා. ඒතර ආස්වාදය නිසා තමයි අපි ඒවට බැඳිලා යන්නේ. දෙවෙනි ගාථාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තස්සචේ කාම යානස්ස ඡන්දජා තස්ස ජන්තුනෝ. හැබැයි මේ කාමයන් ලැබිලා ඒවට දැන් අර ආශාදයක් තියෙනවනේ, එකකින් සතුටක් ලැබෙනවනේ. ඒ කෙරෙහි ආශාව උපදිනවා. ඒ ආශාව උපදිච්ච කෙනාට තේ කාමා පරිහායන්ති සල්ල විද්ධෝව රුප්පති. හැබැයි මේ සතුට ලැබිලා දැන් ඒකින් ආශාවෙන් බෙදලා ගියාට පස්සේ ඒ කාමයන් පිරිහිලා යනවා. පිරිහිලා ගියාට පස්සේ යකඩ හොලකින් විදුම් කෑවෙකු වගේ එයා විහිසටපත් වෙනවා. දුකටපත් වෙනවා. පීඩාවටපත් වෙනවා. ඒක තමයි කාමයේ ආදීනවය. ඒතර කාමයේ ආදීනවයක් තිබුණ නැත්නම් අපිට කාමයන්ගෙන් නිදහස් වීමක්, ඒකෙන් මිදෙන්න ඕන කමක් නෑ. එහෙනම් මේ ධර්ම මාර්ගය පුරුදු කරන්න කාටවත් උවමනාවක් යෙදෙන්නේ නෑ. එහෙනම් මේ ධර්ම මාර්ගයේ අහන්නවත් කාටවත් උවමනාවක් යෙදෙන්නේ නෑ. පුරුදු පුහුණු කරගෙන ගියම කියන කවර කතාවද? හැබැයි ඒ වගේ පීඩාවක් හටගන්න දැන් මේ කෙනාට උනේනේ. දැන් අර යවහල් කිත හොඳට සාරයට වැඩිනව දැකලා සතුටු වුණා. ඒ සතුටත් එක්ක ඒකත් එක්ක ආශාවෙන් බෙදුණා. එක පාට වැස්සක් වැටිලා ඒක විනාශ වුණා. ඕන්න වැස්සට විනාශ වුණාට පස්සේ බලවත් දුකක් හටගත්තා. බුදුරජාණන් වහන්සේ වැඩිය නැත්තම් ඔහුගේ ජීවිතයට පවා හානි කරගන්න ඉඩකඩ තිබුණා.
අපි ඕන තරම් අහලා තියෙනව නේද? අපේ රටේ මේ ලෝකේ මිනිස්සු ඒ තමන්ගේ අස්වැන්න විනාශ වෙලා ඊට පස්සේ අස්වැන්න විකුණ ගන්න බැරුව නරක වෙලා ගිහිලා වහබීලා ජීවිතේ නැති කරගත් අවස්ථා. ඊට පස්සේ ව්‍යාපාර බංකොලොත් වෙලා දරා ගන්න බැරුව පිස්සු වැටිච්ච මිනිස්සු කෙනෙක්. ඒ රැකී රක්ෂාවල ප්‍රශ්න වලට උරුතු දී ගන්න බැරුව නොයේකුත් මානසික අසහනයටපත් වෙච්ච අය ගැන. ප්‍රේම සම්බන්ධතා බිඳ වැටිලා දිවිනසා ගන්නට හදපු අය අහන්න තියෙනවනේ. ඉතින් සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ කාමයන් හරියට ලැබෙන්නේ නැති වුනහම ඒවයි නොයෙකුත් ප්‍රශ්න ආවම තමයි දුකේ ඉන්නේ. මේ කාමයන් හරියට තිබුණොත් ඒ කියන්නේ හරියට ලැබෙන කෙනා නම් සතුටින් ඉන්නවා ඇති. ලස්සන ගෙවල් දොරවල් යාන වාහන තමන්ට ආදරය කරන බිරිඳක් ස්වාමියෙක් ලැබුණාම ඒගොල්ලෝ නම් හොඳට ඉන්නවා ඇති කියලා. හැබැයි ඇත්තටම බලවත්ම දුකටපත් වෙන්නේ සමහරලාට ඒගොල්ලෝ. සමහරලාට මේ ප්‍රේම සම්බන්ධතා කඩා වැටිලා නැත්තම් ඒ විවාහ සම්බන්ධවල තමන් බලාපොරොත්තු වෙච්ච සිනහස නොලැබී ගියාම ඒ මිනිස්සු සමහරලාට ඒ ජීවිතයේ හැටි කියලා ඊට පස්සේ බණපදයක් අහලා ඒ දුක චුට්ටක් හැල්ලු කරගෙන ජීවිතේ ඒ නිසා ධර්මයට හරි යොමු වෙච්ච අවස්ථා දකින්න ලැබෙනවා. සමහර කෙනෙක්ගේ සිනහස හොඳට ලැබෙන තමන්ගේ දරුවන්ගෙන් නැත්තම් තමන්ගේ ස්වාමි බිරිඳකින් මොනුබුරු බිරිබිරියන්ගේ සිනහසෙන් බෙදුනට පස්සේ ඒ සිනහස මැත්තේම යැපිලා ඉන්නවා. මොකද වෙන්නේ? ඒ නිසා ඔහුගේ සිත කාමයන්ගෙන් බලවත්ව ග්‍රහණය වෙලා ඉදිද්දී එක්ක ඔහුගේ ඒ ඥාතියන ජීවිතෙන් අතහැරලා යනවා. කවදා හරි දවසක අපි ඔක්කොම එකට මැරෙන්නේ නැහනේ. එක්ක ස්වාමියා කලින් මැරෙනවා නැත්නම් බිරිඳ කලින් මැරෙනවා. එක්ක අම්මා තාත්තා කලින් මැරෙනවා. එක්ක දරුවෝ කලින් මැරෙනවා. එක්ක මොනුබුරු මිනිපිරියෝ කලින් මැරෙනවා. ඔය වගේ කවුරු හරි ඉස්සර වෙන්න එපා. ඉස්සර වෙනකොට ඉස්සර වෙච්ච කෙනත් දුකටපත් වෙනවා. පසු වෙච්ච කෙනත් ජීවත් වෙන එක්කෙනත් දුකටපත් වෙනවා. ඔන්න ජීවත් වෙච්ච එක්කෙනා සමහරලාට ඒ කෙනත් ඉතින් ටික කාලයක් ඉවසලා දැන් මොනව කරන්න ඉතින් අපි කවුරුත් මැරෙනවනේ කියලා ඒක අමතක වෙලා යනවා. සාමාන්‍යයෙන් අපිට හිතෙන ජීවත් වෙන කෙනාටනේ දුක තියෙන කියලා සාමාන්‍යව කතා බහක් තියෙනවනේ. හැබැයි මැරෙන කෙනා ඒ ආශාවෙන් මරණයටපත් වුණොත් ඒ නිසා යා පරලොව සමහර ප්‍රේත ලෝකේ නැත්නම් තිරිසන් ලෝකේ ඔය වගේ සතර අපාය වැටෙනවා. අප දන්න එක සිදුවීමක් සිද්ධ වුණා. එක තාත්තා කෙනෙක් හිටියා. ඒ තාත්තා මේ දරුවන්ට බොහොම ආදරේ. දරුවත් එක්ක හොඳට සෙනෙහසින් බැඳිලා දරුවත් එක්ක බොහොම මිත්‍රශීලීව තමයි වාසය කළේ. මෙහෙම වාසය කරද්දී හැබැයි මේ තාත්තගේ කිසිම ධර්මයක් තිබුණේ නැහැ. ධර්මයේ පුරුදු කිරිල්ලක් නැහැ. බණ ඇහිල්ලක්, සිල් ගුණ ආරක්ෂා කිරීමක්, දන් පෙන් පූජා කිරිල්ලක්, බණ භාවනා දිනු කිරිල්ලක් ඒ කිසි දෙයක් තිබෙන්නේ නැහැ. නමුත් මේ තාත්තා ඉතින් දූවරුන්ට ආදරෙන් ගෙදර කට්ටියට උදව් කරගෙන හිටියා. ඉතින් මේ තාත්තා මරණාසන්න වුණා. ඉතින් මේ තාත්තා මරණාසන්න වුණාට පස්සේ මේ තාත්තා මැරෙන්න මල ඇදේ ඉදිද්දි මැරෙන්න ලඟ වෙලා ඉදිද්දි දුව දැක්ක. දැන් තාත්තා අමාරුවෙන් මැරෙන්න ඇඳේ ඉඳගෙන අමාරුවෙන් හුස්ම අදිනවා. අවසන් හුස්ම හෙලන්න හදනවා. දුවට එකපාරට ඇහිලා දුවගෙන කාමරයට ගියා. කාමරයට ගියාම තාත්තා මැරෙන්න යනවා. තාත්තට තට්ටු පපුවට අත ගානේ තාත්තා හොල්ල කිව්වා. අනේ තාත්තේ අපිව දාලා යන්න එපා කියලා කියන්න ගත්තා. කියලා ඒ දුව කියන්න පටන් ගත්තා. තාත්තේ අපිව දාලා යනවනම් අනේ තාත්තේ මැරෙනවනම් අඩුම ගානේ තාත්තා මැරලා ගිහිල්ලා මගේ කුසේ ඉපදෙන්න කියලා අදහස් කරේ. ඒ දුව මගේ පුතෙක් වෙලාවත් එන්න කියලා ඒ තාත්තට දක්වපු ආදරේට පුතෙක් වෙලා හරි එන්න කියලා තමයි කිව්වේ. හැබැයි මේ තාත්තා ධර්මයේ පුරුදු කරපු කෙනෙක් නෙමෙයි. ධර්මයේ දන්න කෙනෙක් නෙමෙයි. එතකොට මේ තාත්තා කල්පනා තාත්තට මේක තේරුන්නේ. තාත්තට එක පාටම ඉතට ගියේ ඇත්ත තමයි මගේ දුවගේ කුසේ ඉපදෙන්න ඕනේ කියලා හිතනකොටම හුස්ම ටික ගියා. මරණයටපත් වුණා. දැන් තාත්තගේ ප්‍රාර්ථනාව තිබුණේ දුවගේ කුසේ ගිහිල්ලා ඉපදෙන්න. හැබැයි දුවගේ කුසේ ගිහිල්ලා ඉපදෙන්න ඒ තාත්තා කරගත්ත පින ප්‍රමාණවත් නැහැ. ආයි මනුස්ස ජීවිතයක් ලබන්න ඒ තාත්තා බුද්ධ ශාසනයක් ඇසුරු කරගෙන පින් දහම් කරලා තිබ්බේ නැහැ.
මැරෙන අයගේ මහ පොළොවගේ පිරිසක් නිරේ තිරිසන් ලෝකේ ප්‍රේත ලෝකේ යන්නේ. ඒ තාත්තට පුතෙක් වෙලා ඉපදෙන්න විදිහක් තිබුණේ. හැබැයි ඒ ආශාවේ බැදීමත් එක්ක ඒ තාත්තා ගිහිල්ලා ප්‍රේතෙක් වෙලා අර දූගේ කුසේ ඉපදුණා. ඉතින් මේ දූ කිසි දෙයක් දන්නේ. තාත්තා මේ දූට ටික කාලයක් යනකොට ඒ වැසිකිලි කරද්දි රුධිරය පිට වෙලා යනවා. ඊට පස්සේ ස්කෑන් කරලා බලද්දි පරීක්ෂා කරලා බලද්දි වෛද්‍යවරු කිව්වා බඩේ තුවාලයක් තියෙනවා. ප්‍රතිකාර කරනවා හොයාගන්න බෑ. ඊට පස්සේ ඔහොම ගිහිල්ලා හොයලා බලද්දි හොයාගත්තා. නොයෙකුත් දැන් කරලා බලද්දි අර එක යන්ත්‍ර සූත්‍ර දාලා බලද්දි අර කෙනා අයින් වෙනවා එතනින්. ඊට පස්සේ ඔක්කොම ඉවරනාට පස්සේ ආයෙ තුලට අවිලා බඩේ ජීවත් වෙන. දැන් බඩේ ජීවත් වෙනකොට දැන් බඩේ තමයි මේ තාත්තා ජීවත් වෙන්නේ. ප්‍රේතෙක් වෙලා ඉපදිලා දූගේ බඩේ. දැන් තාත්තා දූ සම්බන්ධයක් නැහැ. ප්‍රේතයෙකුයි කාන්තාවකුයි අතර සම්බන්ධයක් තමයි තියෙන්නේ. දැන් ප්‍රේතෙක් වෙලා ඉපදුනාට පස්සේ කණ්ඩ දෙයක් නැහැ. කණ්ඩ තියෙන්නේ අර බඩේ තියෙන දේවල්. ඒ දේවල් කනකොට අර බඩ තුවාල වෙනවා. දැන් බලන්න මේ කාමී ආදීන කුච්චර බලවත්ද. අපිට හිතෙන්නේ සාමාන්‍යයෙන් ඔය කාමයන්ට දැන් සෙනෙහසින් බෙදිලා ජීවත් වෙනවා. දෙන්න දෙමහල ජීවත් වෙනවා. දරුවෝ හොඳට සලකනවා. ඊට පස්සේ ඒගොල්ලන්ට සෙනෙහසින් බෙදලා ජීවත් වෙනවා. අනේ හරි සුන්දර ජීවිතය කියලා තමයි හිතෙන්නේ. ඒ දරුවන්ට බෙදලා මුණුබුරන්ට බෙදලා ඉන්නවා. දරුවන්ගේ මුණුබුරන්ගේ සෙනෙහසත් ලබන අන්තිම කාලය වෙනකන්. අනේ මෙන්න වාසනාවන්ත ජීවිතය කියලා තමයි දකින්නේ. හැබැයි මේ සෙනෙහස නිසාම ඒ කාමයන්ගෙන් තමන්ගේ හිත බැඳලා ගිහිල්ලා තමන්ගේ ජීවිතයට වෙන විපත බුදුරජාණන් වහන්සේ නමක් දේශනා නොකරන්ට අපි කවුරුවත් දන්නේ නැහැ. ඒ විදිහට බුදුරජාණන් වහන්සේ මේ කාමයේ ආදීනවයත් දේශනා කළා. ඒ කාමයේ ආස්වාදයේ ඉගෙනගෙන කාමයේ ආදීනව දේශනා කරලා බුදුරජාණන් වහන්සේ ඊළඟට දේශනා කරනවා කාමයේ නිස්සරණය. ඒ කියන්නේ කාමයන්ගේ නිදහස් වෙන්නේ කොහොමද කියන එක තුන්වෙනි ගාථාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ කොහොමද? යෝකාමී පරිවජ්ජේති සප්පස්සේව පදාසිරෝ. ඒ කියන්නේ යමෙක් මේ ආදීනව දැකලා සර්පේගුගේ හිසක් බැහැර කරනවා වගේ මේ කාමයේ දුරු කරයි නම්. ඒ කියන්නේ මේ සර්පේගේ හිසක් දැක්කොත්, දැන් සර්පෙක් ඉන්නව දැක්කොත්, සර්පේගේ ඔළුවක් දැක්කොත් දෂ්ට කරන්න බලාගෙන අපි මුලින්ම කරන්නේ මොකද්ද? ඉක්මනින් මෙතනින් ඈත් වෙන්න බලන එකනේ. ඒ සර්පයාගෙන් ඈත් වෙන්න බලන එකනේ. මොකද ඒ සර්පයා කොයි වෙලාවෙ දෂ්ට කරයිද අපි මුලින්ම බලන්නේ මේ ලස්සන සර්පෙක් නේ කවුද දන්නේ. සර්පයාව හඳුනා ගන්න උත්සාහ කරනවටත් වඩා වේගෙන් අපි ඉක්මනින් මෙතනින් ඈත් වෙලා ඒ සර්පයාට දෂ්ට කරන්න බැරි තැනකට පැන ගන්න තමයි බලන්නේ. එහෙම නැත්නම් තමන්ගේ අතේ හරි තියෙන මේ වෙහක නැත්නම් කකුලෙන් හරි ගහලා ඒ සර්පයාව ඈතට වීසි කරගන්න තමයි බලන්නේ. මොහොතක්වත් ප්‍රමාද කරන්න කැමති නැහැ ඒ සර්පයාව. ඒ සර්පයාගේ හිස. මොකද සර්පයාගෙන් වෙන විපත ගැන අපි දන්නවා. අන්න ඒ වගේ මේ කාමයන් දුරු කරන්න ඕනේ. මොකද කාමයන්ගෙන් සැලසෙන විපත ඊට වඩා භයානකයි. සර්පයාට කරන්න පුළුවන් උපරිම දේ එක්ක මාරාන්තික දුකකට අපිව පත් කළයි. එහෙම නැත්නම් මරණයට පත් කරයි. සර්පෙක් දෂ්ට කරා කියලා අපි සතර අපායන්නේ නෑ. නැවුත් මේ කාමයන්ගේ ආදීනව දකින්න නැතුව කාමයන්ට බැඳිලා හිටියොත් ඒ නිසා වෙන විපත නම් ඊට වඩා අතිශයින්ම බරපතලයි. ඒක අපිව සතර අපායේ දුකටම ඇදගෙන යනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඊළඟට ඒ වගේ කාමයන් මේ හැබැයි යම් කිසි කෙනෙක් මේ සර්ප හිසක් දුරු කරනවා වගේ බැහැර කරනවා වගේ ඒ කාමයන් දුරු කරනවා නම් ඔහුට මොකද වෙන්නේ? සෝමං විසත්තිකං ලෝකේ සතෝ සමතිවත්තති. ඔහු සිහිනුවණින් යුතුව ලෝකේ කෙරෙහි ඇල්ම ඉක්මවා යනවා. ඒ කාමයන්ගේ ආදීනව දැකලා අර සර්ප හිසක් බැහැර කරනවා වගේ කාමයන් දුරු කරනවා නම්
එයා සිහිනුවණින් යුතුව ලෝකයේ තියෙන ඇල්ම ඉක්මවා යනවා. අන්න ඒ කෙනාට තමයි මේ නිස්සරණය කියලා කියන්නේ. එයා කාමයන්ගෙන් නිදහස් වෙනවා. දැන් මේ පින්වත් පිරිස නිතර අහලා තියෙන සිදුවීමක් නේ. බුදුරජාණන් වහන්සේ වැඩ සිටපු කාලේ සිටපු සෝරෙය්‍ය සිටුතුමාට වෙච්ච සිදුවීම. සෝරෙය්‍ය සිටුතුමා කියලා කියන්නේ බොහොම ධනවත් සිටුවරයෙක්. මේ ධනවත් සිටුවරයා දවසක් තමන්ගේ අශ්ව කරත්තෙන් තමන්ගේ යහළුවෙකුත් සමග තමන්ගේ පිරිසත් සමග ගමන් කරද්දී ගඟක් අයිනේ සිවුර පොරවමින් සිටපු මහා කච්චායන මහරහතන් වහන්සේ දැක්කා. මේ මහා කච්චායන මහරහතන් වහන්සේ දැක්කම මහා කච්චායන මහරහතන් වහන්සේට තිබුණේ රන්වන් පාට සිරුරක්. රත්තරම් පාට ලස්සන සිරුරක්. මේ දැක්ක ගමන් මොහුට රාගය උපන්නා. රාගේ ඉපදිලා මොහු අර මහරහතන් වහන්සේ කෙරෙහි සරාගී පුරුෂයෙක් තමන්ගේ බිරිඳ කෙරෙහි නැත්තම් තමන්ගේ පෙම්වතිය කෙරෙහි යම් විදිහක සරාගී අරමුණු පවත්වනවාද ඒ ආකාරයේ සරාගී අරමුණු අර උතුම් රහතන් වහන්සේ ගැන පැවැත්තුවා. ඔහු කල්පනා කරා මොහු මගේ බිරිඳ වෙනවා නම් කොයිතරම් හොඳද. මොහු මගේ බිරිඳ වගේ ඇසුරු කරන්න තිබෙනවා නම් කොයිතරම් හොඳද. නැතිනම් මේ මගේ බිරිඳ මොහු වගේ වෙනවා නම් මොහු වගේ ලස්සන වෙනවා කොයිතරම් හොඳද කියලා කාම සිතුවිලි පවත්තද්දී මොහුගේ පුරුෂ නිමිත්ත අතුරුදන් වෙලා ගියා. ස්ත්‍රී නිමිත්ත පහළ වුණා. ස්ත්‍රියක් බවට පත් වුණා. මෙයා කල්පනා මෙයා පුදුම විදිහට සංඝයාට බියටපත් වුණා. මේ කාම විතර්ක සිතූ පමණකින්ම උතුම් කෙනෙක් කෙරෙහි මෙවන් වූ විනාශයක් වුණා. දැන් මුහුණ දෙන්න විදිහක් නැහැ. මෙයා කරත්තෙන් හිමීට බැස්සා. දැන් අනිත් කටේ විනෝද වෙවි හිටියේ ගංගාව ගාව. ඉක්මනට හැංගිලා ගල් කණ්ඩායම පිටිපස්සෙන් පැනලා ගියා. පැනලා ගියාට පස්සේ දැන් අර යාළුව ටික සෝරෙය්‍ය සිටුතුමාව හෙව්ව. සෝරෙය්‍ය සිටුතුමාව හොයාගන්න බැරුව ගියා. එතකොට අර සෝරෙය්‍ය සිටුතුමා දැන් සිටුතුමෙක් නෙවෙයි කුමාරිකාවක්, ස්ත්‍රියක්, තරුණ වයස ස්ත්‍රියක්. ඇය වෙනත් නුවරකට ගිහිල්ලා ගල් කණ්ඩායමත් එක්ක ඇයට පුළුවන් වුණා ඒකේ තිබුණ රූප සම්පත්තිය නිසා මේ සෝරෙය්‍ය සිටුතුමත් ලස්සන කෙනෙක්. ඉතින් ස්ත්‍රියක් වුණාට පස්සෙත් මෙය හරිම ලස්සනයි. මෙයට පුළුවන් වුණා මේ ප්‍රදේශයේ හිටපු සිටුවරයෙක් සමග විවාහ වෙන්න. ඒතර ඒ සිටුවරයත් එක්ක විවාහ වෙලා එතකොට මේ සෝරෙය්‍ය සිටුතුමා වෙලා ඉඳිද්දි සෝරෙය්‍ය සිටුතුමාට තාත්තා කෙනෙක් හැටියට දරුවෝ දෙන්නෙක් හිටියා. දැන් අර සෝරෙය්‍ය සිටුතුමා ස්ත්‍රියක් වෙලා විවාහ වෙලා අර වෙන සිටුතුමෙක් එක්ක විවාහ වෙලා වෙනත් ප්‍රදේශයක වාසය කරද්දී ඇයට තවත් දරුවෝ දෙන්නෙක් ලැබුණා. එතකොට තාත්තා කෙනෙක් හැටියට දරුවෝ දෙන්නෙකුයි අම්මා කෙනෙක් හැටියට දරුවෝ දෙන්නෙකුයි ඇයට ලැබුණා. ඒතර දැන් අම්මා කෙනෙක් හැටියට අර දරුවෝ දෙදෙනාත් බලාගෙන නුවර වාසය කරද්දී අර තමන්ගේ යාළුවා ඒ තමන් අලුතෙන් පදිංචියට ගිය ප්‍රදේශයට වෙළදාමේ පිටත් වෙලා ආවා. දැක්කහම ඉතින් යාළුවව දැක්කලා බොහොම සතුටු වෙලා මේ ස්ත්‍රිය මේ කාන්තාව ඒ වෙළඳ කණ්ඩායමට තමන්ගේ ඒ සිටු මැදුරට එන්න කියලා ආරාධනා කළා. ආරාධනා කරලා හොඳට කණ්ඩ බොන්න සංග්‍රහ කරලා සැලකුවා. සැලකුවහම මේ යාළු වෙළෙන්දට හරිම පුදුමයි. මේ යාළු වෙළෙන්ද මේ ස්ත්‍රියව කිසිම විදිහකින් අඳුරන්නේ නැහැ. අඳුරන්නේ නැති වුණාම ඔහු ඇහුවා මේ ඔබ අපි අඳුරන්නේ ඔබ මීට කලින් අපි දැකලා නැහැ. ඒත් ඇයි ඔබ මෙච්චර හොඳට අපිට මෙහෙම සංග්‍රහ කරන්නේ? අපි ඔබගෙන් ආගන්තුක සත්කාර කිසිම විදිහකින් බලාපොරොත්තු වෙන්නේ. නමුත් ඔබ බොහොම සතුටින් අපිට මේ විදිහට ආගන්තුක සත්කාර කළා. ඔබ මේ අපි ගැන දන්නවද කියලා ඇහුවා. එතකොට මේ
සිටු කුමාරිකාව ප්‍රකාශ කළා. "ඔව් මන් දන්නවා ඔබ මේ අහවල් කෙනා නේද? මේ අහවල් ප්‍රදේශයේදී ඉන්නේ. ඔබට සෝරෙයි කියලා සිටු තුමෙක් හිටියා නේද? යාළුවෙක් හිටියා නේද?" මේ ගම් පළාත්වල විස්තර ඔක්කොම කියන්න පටන් ගත්තා. එතකොට මේ යහළුවා ප්‍රකාශ කළා, "ඔබ කොහොමද මේ ඔක්කොම විස්තර දන්නේ? ඔය වගේ කුමාරිකාවක් අපේ ප්‍රදේශයේ හිටියා කියලා අපිට නම් මතක නැහැ. ඔබ කවුද කියලා?" එතකොට කිව්වා, "අර ඔබගේ යාළුවා වෙච්ච සෝරෙය සිටුතුමා තමයි මම." එතකොට මේ අර යාළුවක එක කොහොමද වෙන්නේ? සෝරෙය සිටුතුමා කියන්නේ හොඳද ලස්සන කඩවසම් තරුණෙක්, පිරිමි කෙනෙක්. ඔබ ස්ත්‍රියක් නේ. එතකොට පුරුෂයෙක් කොහොමද ස්ත්‍රියක් වෙන්නේ කියලා ඇහුවා. එතකොට පුරුෂයෙක් කියන එක ස්ත්‍රියක් වෙන සිද්ධිත්, ස්ත්‍රියක් වෙන පුරුෂයෙක් වෙන සිද්ධිත් ජීවිතෙන් ජීවිතයටත් වෙනස් වෙනවා. දැන් අපගේ ආනන්ද මහරහතන් වහන්සේගේ අතීත ජීවිතවල තැන්වල සඳහන් වෙනවා. ආනන්ද ස්වාමීන් වහන්සේට මේ ධර්මීය අහන්න ලැබෙන්නේ නැතුව වැරදි කාම සේවනය කිරීම නිසා, ඒ කියන්නේ ආනන්ද ස්වාමීන් වහන්සේගේ පෙර ජීවිතවල ඒ කර්ම විපාකයේ හැටියට නිරේ දුක් විඳලා ඇතැම් ජීවිතවල ස්ත්‍රී ආත්ම භාව ලැබපු අවස්ථා ගැන විස්තර වෙනවා. ඊට පස්සේ ඇතැම් ස්ත්‍රීන් තමන්ගේ ස්වාමිපුරුෂයාට මනාකොට සලකලා පිදුම් දෙමින් සලකමින් වාසය කරමින් පින්දහම් වඩමින් ගුණධර්ම දියුණු කරමින් මේ ස්ත්‍රී චිත්තය අතහැරලා පුරුෂයන් වෙලා ඉපදිච්ච සිදුවීමනොත් සඳහන් වෙනවා. එතකොට මේ ස්ත්‍රී පුරුෂ භාවය කියන එකවත් සංසාරේ නිත්‍ය එකක් නෙවෙයි. දැන් උදාහරණයක් ඇටියට ගත්තොත් ස්ත්‍රියක් මෛත්‍රී ධ්‍යාන දියුණු කරලා නැත්නම් ඒ මෛත්‍රී සතර බ්‍රහ්ම විහරණ දියුණු කරලා බ්‍රහ්ම ලෝකයේ ගිහිල්ලා ඉපදුනොත් ඇයි ඉපදෙන්නේ ස්ත්‍රියක් හැටියට නෙවෙයි. ඉපදෙන්නේ පුරුෂයෙක් හැටියට. හැබැයි මේ ඔක්කොටම වඩා පුදුම කාරණේ කියන්නේ මොහුගේ මේ විපර්යාසය සිද්ධ වෙන්නේ පුරුෂයෙක් වෙලා ස්ත්‍රියක් බවට පත් වෙන්නේ ඒ මනුස්ස ජීවිතේ සිටියදීමයි. ඉතින් මේ මනුස්ස සිදුවීම් වර්තමානෙත් විටින් විට කලාතුරකින් අසන්න ලැබෙනවා. විද්‍යාත්මකවත් එක පිළිගන්න සිදුවීමක්. නමුත් මේ සිදුවීම් වෙන්නේ අර මහා කච්චායන මහරහතන් වහන්සේ නැමැති උත්තරීතර මහ තෙරුන් වහන්සේට කරපු ඒ නින්දාවේ විපාකයක්. ඒ කෙලෙස් සිතුවිලි පැවැත්ීමේ වරද හැටියට. ඉතින් මේ ස්වාමින් වහන්සේ මේ කෙනා තරුණිය මෙහෙම ප්‍රකාශ කරලා එය කිව්වා තමන් මහා කච්චායන මහරහතන් වහන්සේ කෙරෙහිම වැරදි විදිහට සිත පවත්තලයි මෙහෙම සිද්ධ වුනේ කියලා. මේ සිතින් සංවාගයටපත් වෙච්ච යහළුවාට දැනගන්න ලැබුණා මහා කච්චායන මහරහතන් වහන්සේත් මේ කිට්ටුව ප්‍රදේශයකම තමයි වැඩ ඉන්නේ කියලා. ඒ මහා කච්චායන මහරහතන් වහන්සේ වඩම්මලා දානිකට වඩම්මලා ඈලව්වා. ඒ මහා කච්චායන මහරහතන් වහන්සේගෙන් සමාව ඉල්ලුවා. ඒ සමාව ලබා දුන් සැනින් ඒ ස්ත්‍රිය නැවත පුරුෂයෙක් බවට පත් වුණා. නැවත සෝරෙය සිටු තනතුරේ පිහිටියා. පිහිටියට පස්සේ අර සිටු පුත්‍රයාත් දැනගත්ත, තමන්ව විවාහ කරගත්ත ස්ත්‍රීක් වෙලා විවාහ කරගත්ත සිටු පුත්‍රයාත් මේ සිදුවීම දැනගත්තා. නමුත් ඒ සිටු පුත්‍රයා කිව්වා දැන් ඔබ දාව ඉපදිච්ච දරුව දෙන්න මෙහෙණ ඉන්නේ. කමන්නේ. ඔයා අපි දෙන්න මේ දෙන්න ඒගොල්ලන්ට තාත්තලා හැටියට සලකමින් මෙහෙම ජීවත් වෙමු කියලා කියද්දී ඔහු කිව්වා මම මේ ජීවිතේම මේ කෙලෙස් නිසා, මේ කාම ආශාවන් නිසා මම දුක් විඳ මේ කාමයන්ගේ ආදීනව දැක්කා. මොකද ඒ ආදීනමේ ස්ත්‍රී පුරුෂයෙක් වෙලා ඉඳිද්දී ඒ නිසා ස්ත්‍රියක් බවට පත් වුණා මේ කාමසිතේ පවත්තන්න ගියලා. නමුත් මේ ස්වාමීන් වහන්සේගේ අනුකම්පාවෙන් මට සමාව ලැබිලා නැවත පුරුෂාත්ම භාවයෙන් නැවත ලැබුවා. ආයෙත් නම් මේ කාමයන් පසුපස දුවන ජීවිතයට මං කැමති නෑ කියලා. ඔහු බුද්ධ ශාසනයේ පැවිදි වුණා. පැවිදි වෙලා අන්න ධර්මයේ හැසිරෙන්න පටන් ගත්තා. අන්න කාමයන්ගේ නිදහස් වීමේ වැඩපිළිවෙලට එකතු වුණා. ඒ කියන්නේ කාම වස්තුන් විනාශ කරනවා නෙවෙයි, ඒ කාම වස්තුන් කෙරෙහි තියෙන ඇල්ම දුරු කිරීම පිණිස කාමේ ආදීනව මෙනෙහි කරමින්, සතර සතිපට්ඨානයට සිත යොමු කරමින්, දහම් මනසිකාරයන්හි යෙදෙමින්, ඉන්ද්‍රිය සංවරයෙන් යුක්තව, ප්‍රත්‍යවේක්ෂා නුවණින් යුතුව ධර්මයේ හැසිරෙමින් කාමයන් ඉක්මවා යාමට කටයුතු කළා. ඉතින් මේ විතර ධර්මයේ හැසිරෙනකොට මේ ස්වාමින් වහන්සේ, සෝරෙය්‍යක ස්වාමින් වහන්සේ
මෙහෙම ධර්මයේ හැසිරෙනකොට මේ සිදුවීම ටිකක් දුර්ලභ සිදුවීමක් නේ. මිනිස්සුන්ට ස්වාමීන් වහන්සේලාට මේක හරි කුතුහල ජනක සිදුවීමක්. ඉතින් මේ ස්වාමීන් වහන්සේ ළඟට ඇවිල්ලා ඒ මිනිස්සු නැත්තම් ඒ ස්වාමීන් වහන්සේලා අහනවා ඔබ වහන්සේට මෙහිම සිදුවීමක් සිද්ධ වුණා කියලා කියන්නේ ඇත්තද? මේක ඇත්ත සිදුවීමක්ද? උන්වහන්සේ ප්‍රකාශ කරනවා ඒක ඇත්ත. එතකොට ඒ ස්වාමීන් වහන්සේලා අහන ප්‍රශ්නේ තමයි දැන් ඔබතුමාට ඔබ වහන්සේට මේ තාත්තා කෙනෙක් හැටියට දරුවෝ දෙන්නෙක් හිටියා. ඊට පස්සේ අම්මා කෙනෙක් හැටියට දරුවෝ දෙන්නෙක් හිටියා. ඔබේ හිතේ වැඩිම සෙනෙහස තියෙන්නේ අර තාත්තා කෙනෙක් හැටියට ලැබපු දරුවන් දෙදෙනාටද නැත්නම් අම්මා කෙනෙක් හැටියට වදපු දරුවන් දෙදෙනාටද කියලා කිව්වා. ඇහුවාම සෝරේය ස්වාමීන් වහන්සේ පිළිතුරු දුන්නා මගේ කුසින් මම්ම බිහි කරා නම් දරුවෝ දෙදෙනෙක් ඒ දෙදෙනා කෙරෙහි තමයි මගේ බලවත්ම සෙනෙහස තියෙන්නේ. අම්මා කෙනෙක් විදිහට දක්වපු සෙනෙහස තමයි බලවත් කියලා ප්‍රකාශ කළා. ඉතින් මෙහෙම නිතර මිනිස්සුත් ඇවිල්ලා උන්වහන්සේගෙන් විමසනවා. ස්වාමින් වහන්සේලාත් උන්වහන්සේගෙන් ඇවිල්ලා විමසනවා. එහෙම විමසද්දී ඔහොම පිළිතුරු දෙගෙන ගිහිලා යනකොට උන්වහන්සේ ඊට පස්සේ කාලයකට පස්සේ උත්තර දෙන්න පටන් ගත්තා. ඔය කිසි දෙයක් කෙරෙහි මගේ ඇල්ම නෑ. මේ ලෝකයේ කිසිම දෙයක් කෙරෙහි මට ඇල්ම නෑ කියලා ප්‍රකාශ කළා. මේක හරියම පුදුමයි මේ ස්වාමීන් වහන්සේලාට. ඒ මිනිස්සුන්ටත් මේක හරියම පුදුම කාරණයක්. ඉතින් මේ කාරණේ ස්වාමීන් වහන්සේලා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගේ විමසා සිටියා. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා පින්වත් මහණෙනි ඒ සෝරිය ස්වාමීන් වහන්සේ දැන් රහතන් වහන්සේ නමක්. ඒ කාමයන්ගෙන් නිදහස් වුණා, නිස්සරණයටපත් වුණා. සියලු දෙයින් නිදහස් වෙලා ඉන්නේ. ඔහුට කිසි දෙයක් කෙරෙහි ඇල්ම නැහැ. බලන්න ඒ වගේ නිදහසක් කරා යන්න පුළුවන්. ඊළඟට 4 වෙනි ගාථාවේ ආයෙත් බුදුරජාණන් වහන්සේ කාමයන්ගේ ආස්වාදය ගැන දේශනා කරනවා. ඒ කොහොමද? කෙත්තං වත්තුං හිරඤ්ඤං වා තියෝ බන්දු පුතුකාමි යෝ නරෝ අනුගිජ්ජති. මේ කෙත්වතු වලට රන්රුවන් රිදී වලට ස්ත්‍රීන්ට නෑදෑයින්ට ගවයන්ට දැසිදස්සන් ආදී කාමයන් කෙරෙහි මේ මිනිස්සුන්ගේ සිත ගිජු වෙනවා. යම් සිත මේ ගිජුවීමක් ඇද්ද? එහෙම ගිජුවීමක් තියෙනවා. ඒවට හිත බැදී යාමක් තියෙනවා. හැබැයි යාට වෙන දේ තමයි අබලානං බලයන්ති මද්දන්තේ තං පරිස්සය. ඒ විදිහට ගිජුවන දුර්වල කෙනාව කෙලෙසුන් යට කරලා දානවා. කෙලෙසුන්ගේ මැඩි අනතුරටපත් වෙනවා. පරිස්සයන් කියන අනතුරටපත් වෙනවා. උපද්‍රවයටපත් වෙනවා. උපද්‍රව දෙකක් තියෙනවා. එකක් තමයි ප්‍රකට උපද්‍රව. ප්‍රකට උපද්‍රව කියලා කියන්නේ සියදිවි විනාශා ගන්නවා, ඔළුවත්ග ගහමින් අඬනවා, ඊට පස්සේ දීපොළ හානි වෙනවා, වස්තු හානි වෙනවා, ණයදය නැති වෙනවා. ඒක තමයි ප්‍රකට හානිය. හැබැයි ඒ ප්‍රකට හානිය නිසා, ඒ කියන්නේ ඥාති හානි, භෝග ව්‍යසන, රෝග ව්‍යසන, ඕය නිසා නිරේ යන්නේ, සතර පාය යන්නේ. හැබැයි අප්‍රකට හානියක් තියෙනවා. ඒක තමයි දුෂ්චරිතය. නීවරණ වලට හිත යටවීම, කෙලෙස් වලට හිත යටවීම. තවත් විදිහට කියනවනම් සීල විපත්ති, දිට්ඨි විපත්ති. ඕවා වලටපත් වුණොත් මේ කාමයන් නිසා ඒකේනා ඊටත් වඩා බරපතල දුකකට පත් වෙනවා. ඒ නිසා එයා මේ ජීවිතේ දුකකට පත් වෙනවා. පරලෝ දුක තියනවා, සතර පාය යනවා. නිරය මහා ගෙදර කරගෙන සසරේ සැරිසරන්ට සිද්ධ වෙනවා. තතෝනං දුක්ඛ මන්වේති නාවං බින්නමි වෝදකම්. ඒකේනා දුකටපත් වෙන්නේ හරියට හිල් වෙච්ච නැවක් වගේ. හිල් වෙච්ච නැවක් වතුර හිල් වෙලා මේ වතුර නැව ඇතුළට ගිලෙමින් නැව වතුර ගිලෙනවා වගේ දුකටපත් වෙනවා. බුදුරජාණන් වහන්සේ මේ සසර ගමනෙන් එතර වෙනවා කියන එක නැවකට උපමා කරනවා. මේ සසර කියන එක සසර සයුර නැමැති මේ කාමෝග, භවෝග, ditthiyෝග, අවිජ්ජායෝග වලින් යුක්ත
සැඩ සයුරෙන් යුතු සැඩ පහරවල්ගෙන් යුක්ත සසර නැමැති සයුර ඊතර කරවන්න තෙරුවන් සරණේ පිහිටි දහමේ හැසිරීම නැමැති නැව අපිට අවශ්‍ය වෙනවා. හැබැයි ඒ දහම් නැවට සතර සතිපට්ඨානයෙන් තොරවීම, ඉන්ද්‍රිය සංවරයේ තොරවීම, කාමයේ ආදීනව සිහි නොකිරීම කියන සිදුර තිබුණොත් කෙලෙස් සහගත සිතුවිලි කියන සිදුරෝසේ ඔන්න කෙලෙස් වැగిරෙන්න පටන් ගන්නවා ජීවිතේට. අන්න නැව වතුරෙන් පිරලා කෙලෙස් බරිතව සාගරයේ ගිලිනවා වගේ දහම් මග කියන යාත්‍රාව ගිලිලා ගිහිල්ලා අපි ආයෙත් සසරටම වැටෙනවා. ඒ නිසා ඒ විදිහට ඒ කාමයේ ආදීනව දකින්න නැති කෙනා, කාමයන්ගේ වසගේට පත්වෙච්ච කෙනා බලවත් දුකකට, විපතකට, විනාශයකට පත් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා 6 වෙනි ගාථාව හැටියට. ඒ ගාථාවෙත් අපි විස්තර කරේ ආදීනව. ඔන්න ආයත් බුදුරජාණන් වහන්සේ නිස්සරණේ දේශනා කරනවා. තස්මා ජන්තු සදා සතෝ කාමානි පරිවජ්ජයේ. එතකොට මේ එහෙන් මිනිසා කාමයන්ගේ කෙරෙහි සිහියෙන් යුතුව කාමයේ දුරු කරනවා නම්, එතකොට මේ කාමයන්ගේ ආදීනවේ දකිමින් මනස සිහියෙන් යුතුව, ඉන්ද්‍රිය සංවරයෙන් යුතුව කාමයන් දුරු කරනවා නම්, ඒ කියන්නේ අපේ ඇස කන නාසය දිව කය මනස කියන ආයතන 6ට සිහිය නැමැති දොරටු පාරය දාලා තියාගන්න ඕනේ. අපි ඇස ඔස්සේ අපිට කෙලෙස් වැగిරෙන දේවල් එන්න දෙන්නේ නැහැ කියලා දොරටු පාරය දාගෙන ඉන්න ඕනේ. කන ඔස්සේ කෙලෙස් වැగిරෙන දේවල් එන්න දෙන්නේ නැහැ කියලා දොරටු පාරය තියාගෙන ඉන්න ඕනේ. නාසය ඔස්සේ කෙලෙස් වැగిරෙන සිතුවිලි එන්න දෙන්නේ නැහැ කියලා දොරටු පාරය තියාගෙන ඉන්න ඕනේ. ඒ වගේ දිව කය මනස කියන ආයතන 6ටම දොරටු පාලය තියාගෙන හිටියොත් ඔන්න ඒ දොරටු පාලයට අර නැවේ සිදුර හැදිලා අර ජලය එනවා වගේ, මුහුදු ජලයේ නැවට ඇතුල් වෙලා ජලයෙන් අර නැව ගිලෙන්න තත්ත්වයට පත් කරනවා වගේ විනාශ වෙන්න දෙන්නේ නැතුව හිතරක ගන්න පුළුවන්. ඒ කෙනාට මොකද වෙන්නේ? තේ පහය තරේ ඕගං නාවං සිත්වාව පාරගෝ. ඒ කෙනාර දහම්මග නැමැති නැවේ තියෙන ජලයේ සිදනවා. ජලයේ සිදනවා කියලා කියන්නේ මේ කෙලෙස් මඩ දුරු කරලා දානවා. හිතට එන ආපු කාම සිතුවිලි කාමයේ ආදීනව මෙනෙහි කරලා දුරු කරලා දානවා. ඒ විදිහට යා සසර සයුරෙන් එතරට යනවා. ඒ කියන්නේ ජලයේ සිදනවා කියන්නේ කාමයේ ආදීනව සිහි කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙනනේ මස් කට්ටක් හැටියට දකින්න, මස් වැදල්ලක් හැටියට දකින්නනේ. මේ නොයෙකුත් නියඟුරු වලක් වගේ දකින්න, මේ විදිහට නොයෙකුත් උපමා වලින් දේශනා කරන ආකාරය මේ පින්නතුන් නිතර අහලා තියෙනවනේ ලක්විර ගුවන්විදුලි ඔස්සේ. එතකොට ඒ විදිහට එයා කාමයේ ආදීනව සිහි කරනවා. එහෙම නැත්නම් දහම් මානසිකාරයක් පවත්තමින් කාමසිතුවිලි හිතට එන්න දෙන්නේ නැතුව හිත රැක ගන්නවා. ඊට පස්සේ ඉන්ද්‍රිය සංවලේ ප්‍රත්‍යවේක්ෂාව සිහිනුවන ආදී මගින් සිද්දර වසා ගන්නවා. ඉතින් මේ විදිහට කරාට පස්සේ ඔහු කාමයන්ගෙන් නිදහස් වෙනවා, සසර ගමන නිමා කර ගන්නවා. මේ දහම් දේශනාව අහද්දී මේ කාම සූත්‍රයේ මේ විදිහට මේ ගාථා 6 අවසන් වෙනකොට එතන හිටපු ඒ බමුණාත් බැමිණියත් දෙදෙනාම සෝතාපන්න ඵලයට පත් වුණා. ඉතින් මේ කාමයන්ගේ ආදීනවේ ආස්වාදයේ නිස්සරණයේ යන කියවෙන මේ සුන්දර දහම් දේශනාව මේ පින්වත් සියලු දෙනාටම මේ කාමයන් නිසා හටගන්නා ප්‍රශ්න වලට මුහුණ දෙමින් කෙලෙස් සයුරේ නොගිලෙන දහම් නෞකාවක් සාදාගෙන මේ දහම් මඟ පිළිසරණ ලබන්නට මේ සසර කතර එතර වන්නට සියලු දෙනාට මේ දහම් අනුශාසනාවත් හේතුපකාර වෙත්වා. සාදු සාදු සාදු. පුණ්‍ය අනුමෝදනාව. අද දවසේදී ලක්විරු දායකත්ව ධර්ම දේශනාව සඳහා බැතිබර දායකත්වය එකතු කරන්නේ ඉහළවෙල මෙහි ඇල්ල කුරුණෑගල යන ලිපිනේ පදිංචි පින්වත් ජාකොඩි ආරච්චිලාගේ පියසීලී මෑණියන් විසින්. ඉතින් අද දවසේදී රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් මේ පින්වත් සියලු දෙනාගේම ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවිවරුන්ට සිල් බ්‍රහ්ම රාජයන්ට අනුමෝදන් වෙත්වා.
සක් දෙවිදුන් සතරවරන් දෙවිවරුන් සෙන්පති දෙවිවරුන් ඇතුළු සියලු දෙවිවරුන්ට සියලු බ්‍රහ්ම රාජයන්ට ඒකාන්තයෙන්ම මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. සියලු දෙවියන් බඹුන් සැපයෙන් සැපයටපත් වෙත්වා. දේවවන්ගේ ධාර්මික රැකවරණ මේ පින්වත් සියලු දෙනා වෙත සැලසේවා. සියලු දෙවියන්ටත් සියලු බ්‍රහ්ම රාජයන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කර ගැනීම පිණිස ඒකාන්තයෙන්ම මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතුපකාර වෙත්වා. ඒ වගේම රැස් කර ගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් මීට වසර 34කට පෙර මිය පරලොව ගිය පොඩි හාමිනේ මෑණියන්ට වසර 25කට පෙර මිය පරලොව ගිය ජයසේන සැමී යන පියාණන් දෙපළට වසර 9කට පෙර මිය පරලොව ගිය ලීඩින්නෝනා මෑණියන්ට මාස 4කට පෙර මිය පරලොව ගිය ජී.ඒ. අමරසේන සහෝදරයාට මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ දායකත්වයේ දරු ජාකොඩි ආරච්චිලාගේ පියසිරි මෑණියන් නමිනුත් දායකත්වයේ දරු සියලු දෙනා නමිනුත් ධර්ම ශ්‍රවණය කළ සියලු දෙනා නමිනුත් මේ පරලයන්ට යෙදුණු සියලු මළගිය ඥාතීන්ට මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ සියලු මළගිය ඥාතීන්ගේ පරලොව ජීවිත සැපවත් වෙත්වා, සුවපත් වෙත්වා. සංසාර දුකින් නිදහස් වීම පිණිස ඒකාන්තයෙන්ම මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතුපකාර වෙත්වා. ඒ වගේම රැස් කර ගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අපට මේ දහම් මඟ විවර කළ අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වෙත්වා. මහමෙනවාසී රටලෝක වාසී සිවුගුණ දම ආරක්ෂා කරන පිළිවෙතේ හෙදෙන සියලුම ස්වාමින් වහන්සේලාට අනගාരിക මෑණිවරුන්ට පැවිදි අපේක්ෂිත දූපතුන්ට ඒකාන්තයෙන් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිස උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කර ගැනීම පිණිස ඒකාන්තයෙන්ම මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතුපකාර වෙත්වා. ඒ වගේම රැස් කර ගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් 64 වෙනි ජන්මදිනයේදීලා තිබෙන අද දවසේදී දායකත්වයේ එකතු කළ පින්වත් ජාකොඩි ආරච්චිලාගේ පියසීලි මෑණියන්ට ඒකාන්තයෙන් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ වගේම සුජීවත්ව සිටින ආදරණීය ස්වාමි පුරුෂයා වන එම්.ඩබ්ලිව්. ජයවර්ධන මහතාට 29 වන මහතාගේ මේ මාස 29 වන දිනට 70 වෙනි ජන්මදිනයේදීලා තිබෙනවා. ඉතින් මේ මහතාට ඒකාන්තයෙන් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ වගේම සුජීවත්ව සිටින එම්.ඩබ්ලිව්. ගංගා සංජීවනී මහත්මියට, එම්.ඩබ්ලිව්. ශ්‍රෂාන් සදුන් මහතාට, එම්.ඩබ්ලිව්. චතුර මදුෂාන් ජයවර්ධන යන දූපුතුන් ඇතුළු පවුලේ සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ජේ.ඒ. කල්යාණි මහත්මිය, එම්.ඩබ්ලිව්. නීතා කාන්ති මහත්මිය යන සහෝදරයන් දෙදෙනාටත් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ දායකත්වයේ දරු පවුල්වල සියලු දෙනාටත් ඥාති හිතයිෂී සියලු දෙනාටත් මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනා නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. කායික මානසික පීඩා දුර වෙත්වා. කායික සුවයෙන් මානසික සුවයෙන් සුවපත් භාවයටපත් වෙත්වා. ඒ උපන් දිනයේදීලා තිබෙන පියසීලි මෑණියන් ජයවර්ධන මහතා ඇතුළේ සියලු දෙනාට දීර්ඝායුෂ සැලසෙත්වා. සියලු දෙනාගේ යහපත් සිතුම් පැතුම් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කර ගැනීම පිණිස ඒකාන්තයෙන්ම මේ සියලු පුණ්‍ය ධර්මයන් හේතුපකාර වෙත්වා. රැස් කර ගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් කොරෝනා වසංගතයේ හේතුවෙන් රටේ ලෝකයේ පවතින නොයෙකුත් අර්බුදකාරී තත්ත්වයන් නිසා පීඩාවටපත් වූ සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ලක්කිර ගුවන් විදුලිය ඔස්සේ ධර්ම ශ්‍රවණය කළ සියලු දෙනාට, ශ්‍රද්ධා ලක්කිර කාර්ය මණ්ඩලයන්හි සියලු දෙනාට, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකම සියලු දෙනාට, රට ලෝක වාසී සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනා නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. සියලු දෙනාගේ යහපත් සිතුම් පැතුම් ඒ ආකාරයෙන් ඉෂ්ට සිද්ධ වෙත්වා. මේ රටේ ලෝකයේ තියෙන අර්බුදකාරී සියලු බාධක දුරු වී ගොස්, කොරෝනා වසංගතය තුරන් වී ගොස්, සියලු දෙනාට සැපසේ වාසය කළ හැකි යුගයක් උදා වෙත්වා. සියලු දෙනාටම මේ කාමයේ ආදීනව සිහි කරමින් කාමයෙන් නිස්සරණය වෙත යමින් සංසාර දුකින් නිදහස් වීම පිණිස ඒකාන්තයෙන්ම මේ උතුම් ධර්ම දේශනාවත් රැස් කරගත් සියලු පුණ්‍ය ධර්මයන්ොත් හේතුපකාර වෙත්වා. සාදු සාදු සාදු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ලක්විරෝ දායකත්ව ධර්මදේශනය